හැකර්වරුන් කියලා කියන්නේ ඉතාමත් භයානක කණ්ඩායමක්. හැකර්වරුන් විසින් ප්‍රධාන වශයෙන් යම් කෙනෙකුගේ පරිගණකයකට හෝ ජංගම දුරකථනයකට අනවසරයෙන් ඇතුල් වී එම දත්ත සොරා ගන්න ලබනවා. ඉතින් අද අපි ඔයාලට කියන්න යන්නේ ලෝකයේ මෙතෙක් බිහි වූ භයානකම හැකර්වරුන් පස් දෙනා ගැන. එහෙනම් වීඩියෝ කිවෙන්නකන් රැඳිලා ඉන්න. අපි යන් වීඩියෝ එකට. අංක 5 රොබර්ට් ටැපාන් මොරිස්. පසුකාලික පරිගණක 6000ක පමණ ඉතාම දරුණු ලෙස පැතිරී ගිය මොරිස් වෝම් නම් පරිගණක වෛරසයේ නිර්මාතෘ වූයේ මොහුය. 1988 දී මොරිස් විසින් නිර්මාණය කරන ලද මේ වෛරසය මර්ධනය කිරීමට අපහසු වන ලෙස නිර්මාණය කිරීම හේතුවෙන් වේගයෙන් පැතිරීම සිදුවිය. අවසානයේ මොහුට ඒ සඳහා දඬුවම් හිමිවිය. අංක 4 ජෙරමි හැමන්. මොහු විසින් ලැබූ විශාලතම ජයග්‍රහණය වූයේ ගෝලීය ආරක්ෂාව සම්බන්ධව ක්‍රියා කරන ස්ටෙඩ්ෆෝර්ඩ් ආයතනයේ ඊමේල් හැක්කර් ඒවායින් 973ක් වික්ලීස් වෙබ් අඩවියේ පළ කිරීමයි. අවසානයේ මේ හේතුවෙන් මොහුට වසර 10ක හිරදඬුවම් හිමිවිය. මොහු ක්‍රෙඩිට් කාඩ් අංක 6000ක් සොරකම් කිරීමටද දඬුවම් ලැබූ බව සඳහන් වේ. අංක 3 ජැකොබ් අප්පෙල්බුම්. මොහුද වික්ලීස් වෙබ් අඩවිය සමග සම්බන්ධ තවත් හැකර්වරයෙකි. හැක්කිරීම සම්බන්ධව කිසි දිනකවත් වරදකරුවෙකු නොවූ ජැකොබ් පිළිබඳව තවමත් තර්ජනයක් ලෙස සලකන බලධාරීන් මොහු පිළිබඳව ඔත්තු බලමින් කටයුතු කරයි. මොහුද ඉතා දක්ෂ හැකර්වරයෙකු ලෙස සඳහන් කළ හැක. අංක 2 කෙවින් මිට්නික්. 1995 දී සිරගත වීමට සිදු වූ මොහු නීති දෙපාර්තමේන්තුවේ පරිගණකවලට අනවසරයෙන් ඇතුල් වී එහි නැෂ්ටික ආයුධවල පාලනය ඔහු සතු කරගත්තේය. ඉතා දක්ෂ හැකර්වරයෙකු මොහු 90 දශකයේ සිට ඉතාමත් භයානකම හැකර් කෙනෙකු ලෙස දක්වන්න පුළුවන්. අංක 1 ගැරි මික්නෝ. පෙන්ටගනේ පරිගණකවලට අනවසරයෙන් ඇතුළත් වී එහි සටහන් තැබූ ගැරි හට කෙවින් මික්නික්ව පරාද කිරීමට හැකියාව ලැබිණි. 2001-2002 කාලවකවානුවේ ඇමරිකා එක්සත් ජනපද හමුදාවේ හා නාසා ආයතනයේ පරිගණකවලට ඇතුල් වී එහි දත්ත මකා දමමින් මුරපදද වෙනස් කළේය. ඔහු 2002 සිරකත කරන ලදී. හරි, ඉතින් අද අපි ඔයාලට ගෙනාවේ ලෝකයේ භයානකම හැකර්වරුන් පස් දෙනා ගැන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ කරාට ගොඩක් වැදගත් වුණා කියලා. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න.